ආයුබෝවන් දුෂානිස් ඩයරි YouTube channel එකට අදත් ඔයාලා හැමදෙනාම ගොඩාක් ආදරෙන් පිළිගන්නවා. ගොඩාක් කාලෙකට පස්සේ අද මම අරගෙන ඉන්නේ රෙසිපි වීඩියෝ එකක් නෙමෙයි. ඔයාලා හැමෝම නිසා මේ අවුරුද්දේ නත්තලට ලැබුණු ආදරණීය තෑග්ග ගැන කතා කරන්න. ඉතින් මේ තියෙන්නේ දුෂානිස් ඩයරි YouTube channel එකට ලක්ෂයකට වඩා subscribersලා එකතු වෙන නිසා මට ලැබුණු තෑග්ග. ඕගොල්ලෝ මගේ වීඩියෝස් වලට like කරලා comment කරලා ඒ වගේම අනිත් අයත් එක්ක share කරපු නිසා තමයි මට මේ ලස්සන තෑග්ග ලැබුණේ. ගිය ටිකේ ගොඩාක් කාර්යබහුල වෙලා හිටමු නිසා මට ඔයාලට රෙසිපි වීඩියෝ එකක් නම් ගේන්න බැරි වුණා. ඒ වුණාට channel එකේ තිබුණු පරණ වීඩියෝස් බලලා ඔයාලා like කරලා comment කරලා share කරපු නිසා දන්නේම නැතුව channel එකත් එක්ක දැන් ලක්ෂයකට වඩා දෙනා එකතු වෙලා ඉන්නවා. ඉතින් ඔයාලගේ මේ support එක නිසා තමයි මට මේ වටිනාම තෑග්ග ලැබුණේ. මගේ channel එක පටන් ගත්ත මුල දවසේ ඉඳන් මට උදව් කරපු මගේ පවුලේ හැමදෙනාටමත් මගේ යහළුවන්ටත් ඒ වගේම ඔයාලා හැමෝටමත් ගොඩාක් ස්තුතියි. channel එකේ ඉස්සරහට දකින්න ආස recipes දෙනවා නම් මේ වීඩියෝ එක යටින් comment එකක් දාන්න. එහෙනම් අපි නැවතත් රස රෙසිපි වීඩියෝ එකකින් හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.